වනක්කම් මොන්මණි තුනේ දෙවන බස දෙමළ ඉගෙන ගන්න දරුවන් සඳහා ඉදිරිපත් කරන වීඩියෝ මාලාවේ අද 7 ශ්‍රේණිය සඳහා යෙදී තිබෙන 7වෙනි පාඩම තමයි අද ඔයාලට මම කියලා දෙන්නේ. ඉතින් පෙළ පොත අතට අරගෙන මේ පාඩම හොඳට සවන් දෙන්න. ඒලු පාඩම් 7වෙනි පාඩම පාඩමේ නම පෝවදු එප්පඩි. පෝවදු යන්නේ එප්පඩි කොහොමද? මේ පාඩම තමයි අද ඔයාලට කියලා දෙන්නේ. මන් ටිකක් ඉක්මනින් තමයි කියලා දෙන්නේ, හේතුව මේ වීඩියෝව එක පාඩමකින්ම ඉවර කරන්න මම උත්සාහ කරන නිසා. පඩම් පින්තූරය පාර්තු බලලා කලන්දුරෙයියාඩු වෝම් සාකච්ඡා කරමු. ඉතින් ඔයාලගේ ළඟ පෙළ පොත තියෙනවා, මේ පින්තූරය හොඳට බලන්න. අංක දාලා තියෙනවා, ඒ අංක හොඳට බලලා මේ යට තියෙන උදා ක්‍රියාකාරකම කරන්න පුළුවන්ද බලන්න. ෂේඩ් පාඩු ඔන්ඩු ක්‍රියාකාරකම් එක, පඩංගලින් පින්තූරවල කුරිපිඩක් පට්ටුල්ල සඳහන් වී ඇති ඉලක්කංගලේ අංක, පුරුත්තමාන ගැලපෙන කට්ටංගලේ කොටුවල ඉඩුවෝම් යොදමු දමමු. මම මේ වචන ටික පහසු වීම සඳහා කියන්නම්. පිරදේශ සේයලහම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, තපාත් කාර්යාලයම්, තැපැල් කාර්යාලය, පුහැයිරද නිලයම්, දුම්රිය ස්ථානය, කිරිස්තව දේවාලයම්, ක්‍රිස්තියානි පල්ලිය, බස් නිලයම්, බස් නැවතුම් පොළ, වෛද්‍ය ශාලෙයි, රෝහල, පොලිස් නිලයම්, පොලිස් ස්ථානය, පොදුමල සලකූඩම්, පොදු වැසිකිළිය, වංගි බැංකුව, කෝයිල් කෝවිල, නූලහම් පුස්තකාලය, සන්දෙයි පොළ, විහාරෙයි පන්සල, තිරුමණ මණ්ඩපම්, මංගල උත්සව ශාලාව, පාඩශාලෙයි පාසල. ඉතින් මේ සියලුම පින්තූර ඉහත පින්තූරේ තියෙනවා. ඒ ටික බලලා මේවට අංක දාන්නට ඕන. අපි දෙවැනි ක්‍රියාකාරකම මොකද්ද කියලා බලමු. ආසිරියර් උදවි උඩන් ගුරුවරයාගේ උදව්ව ඇතිව චෙවි මඩු පොම් සවන් දෙමු. සරි පිළෙයි හරි වැරදි පාර් පොම් බලමු. මීන්ඩුම් නැවත කූරුවෝම් කියවමු කියමු. හරි, ඒකත් ඔයාලට කරන්න පුළුවන් ගෙදර ඉන්න වෙලාවේ. දෙවැනි ෂේට් පාඩු මෝන්රු ක්‍රියාකාරකම් තුන, සරියාන පඩත්තෙයි නිවැරදි පින්තූරය අඩෙයාලම් කාන්පෝන් සඥාව හඳුනා ගනිමු. සලකුණ හඳුනා ගනිමු. ඉඩත්තෙයි එළදුවෝම් ස්ථානයේ ලියමු. මෙන්න මේ ස්ථානවල ලියන්නට ඕන. මෙතන තියෙන්නේ මොකක්ද කියලා දැක්කහම ඔයලා දන්නවා බැංකුව. එහෙනම් මෙතන වාංගි කියලා ලියන්න පුළුවන්. ඉතින් ඉහළ සඳහන් වෙලා තියෙන සියලුම ස්ථානවල නම් ඒ සඳහා මේ සඳහා යොදලා මේ හිස්තැන්වල ලියන්න පුළුවන්. ඉතින් මේක නම් සිනමා හලක් වගේ පැහැදිලි වෙන්නේ. ඉතින් ඔයාලට බලලා මෙතන අදාළ තැන ලියන්න පුළුවන්. ෂේඩ් පාඩු නාංගු ක්‍රියාකාරකම් හතර, උරෙයියාඩලේ වාසිප්පෝම් දෙබසර වාසිප්පෝම් කියවමු. සෙල්ලුම් වලියේ යන පාර කුරිප්පෝම්. අපි මෙතන මාර්ගය හඳුනාගනිමු කියමු කියන අදහස තියෙන්නේ. ඉතින් බලමු මේ පළවෙනි දෙබස උරෙයියාඩල් ඔණ්ඩු ක්‍රියාකා මේ දෙබස් එක. ජනනී යාලිනී කියන දෙන්න තමයි මේ දෙබස යෙදෙන්නේ. අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා. අක්කා අක්කේ නූලහත්තුකු පුස්තකාලයට පෝහුම් යන වලියෙයි පාර සොල්ල මුඩියුමා කියන්න පුළුවන්ද? යාලිනී කියනවා මුන්නාල් සෙල්ලුංග ඉදිරියට යන්න, ඉඩදුපක්කම් වම් පැත්තට තිරුම්බුංග හැරෙන්න, නූලහම් ඉරුක්කු පුස්තකාලය තියෙනවා. ජනනි කියනවා නන්රි ස්තුති අක්කා අක්කා.
දෙවැනි දෙබස උරයාඩල් රෙන්ඩු සිවා සහ අන්නා අයියා අතර දෙබසක් අන්නා අයියා සිවන් කෝවිල් එංගේ ඉරුක්කු සිව කෝවිල එංගේ කොහෙද ඉරුක්කු තියෙන්නේ අන්නා අයියා කියනවා නේරේ පොංග කෙලින් යන්න එහෙම නැත්තම් ඉදිරියට ඉස්සරහට යන්න වලදු පැත්තෙන් දකුණු පැත්තට තිරුම්බුංග හැරෙන්න සිවන් කෝවිල් සිව කෝවිල ඉරුක්කු තිබෙනවා සිවා කියනවා සරි අන්නා හරි අයියා තුන්වැනි දෙබස උරයාඩල් මොන්රු අසංග සහ මල්ලි අතර දෙබසක් තම්බි මල්ලේ ඉලංගේ ඉවංගි ලංකා බැංකුව එංගේ යුල්ලදු කොහෙද තියෙන්නේ මේ පදය සන්ධි පදයක් හැටියට තමයි තියෙන්නේ එංගේ උල්ලදු කියලා නෙමෙයි තියෙන්නේ එංගේ යුල්ලදු කියලා සන්ධි පදය කොහෙද තියෙන්නේ තම්බි මල්ලි නේරාහ පොංග කෙලින්ම යන්න සන්ධිවරුම් හන්දියක් එයි අදෙයුම් තාණ්ඩි එයත් පසු කර නේරාහ සෙල්ලුංග ඉස්සරහට එහෙම නැත්තම් කෙලින්ම සෙල්ලුංග යන්න වංගියයි කානලා බැංකුව දැකිය හැකි අසංග මේ විදිහට කියන නන්රි ස්තුති තම්බි මල්ලි හරි ඊළඟට උරයාඩල් නාංගු දෙබස් හතර ගීතා සහ පත්මාවතී අතර දෙබසක් අම්මා අම්මා පිරදේශ සේලාතික්ක ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට එප්පඩි කොහොමද පෝරදු යන්නේ පත්මාවතී මේ විදිහට කියනවා මුන්නාල් සෙල්ලුංග ඉදිරියට යන්න සන්දීරුක්කු හන්දියක් තියෙනවා වලදු පැක්කම් වම් පැත්තට දකුණු පැත්තට තිරුම්බි හැරිලා නේරාහ සෙල්ලුංග ඉදිරියට යන්න දකුණු පැත්තට හැරිලා ඉදිරියට යන්න ගීතා කියනවා නන්රි අම්මා ස්තුතියි අම්මා ඊළඟ පස්වෙනි දෙබස උරයාඩල් අයින්දු සලීම් සහ අයියා අතර අයියා කියලා කියන්නේ මෙතන මහත්මයා කියන එක අපි බලමු එතන කොහොම මොකද්ද කියන්නේ කියලා විවේකානන්ද පාඨශාලයික විවේකානන්ද පාසලට පෝරදු යන්නේ එප්පඩි කොහොමද මහත්මයා කියනවා මේ විදිහට නේරාහ පොංග කෙලින් යන්න නාට් සන්ධි වරොම් හතරමන් හන්දියක් නාට් සන්ධි හතරමන් හන්දියක් වරොම් එයි මුන්නාල් සෙල්ලුංග ඉදිරියට යන්න ඉන්නුමරු තවත් එක් සන්ධි වරොම් හන්දියක් එයි ඉඩදුපක්කම් වම් පැත්තට තිරුම්බුංග හැරෙන්න අයියා මහත්මයා කියනවා නන්රි ස්තුති ඉතින් මෙන්න මේ ලලකුණු ඔබ දැක්කනම් දරුවෝ දැක්කනම් මේ මෙතන තියෙන කිය සියල්ලම මේ පින්තූරය තුල තියෙනවා මේ තියෙන හතරමන් හන්දියක් මේ සක්ඥා අඩයාලම් සක්ඥා ටික ඔයාලට බලන්න පුළුවන් ඔබගේ පෙළපොත බලා ගත්තාම මේ සියලුම සක්ඥා ටික බලන්න පුළුවන් හරි ඊළඟට තියෙන්නේ ෂොල් අරිමුහම් වචන හඳුනා ගැනීම වචන හඳුනා ගැනීම මම මේ පාඩම කියනකොට ඔයාලට මේ වචන ටික ඇහෙන්න ඇති වලි පාර මුන්නාල් ඉදිරියෙන් ඉඩදුවම වලදු දකුණ සන්ධි හන්දිය තාණ්ඩි පසු කර කානලාම් දැකිය හැකි ඉන්නුමරු තවත් එක් ඉතින් මේ වචන ටික කටපාඩම් කරගන්නවා නම් දරුවෝ ඉතාම වටිනවා දෙබසක් ලියන්න වැදගත් වෙනවා සෙට් පාඩු අයින්දු ක්‍රියාකාරකම් පහ ආශිරියර් ගුරුවරයා උදවියුඩන් උදව්වෙන් චෙවි මඩුප්පෝන් සවන් දෙමු ඉවර්හල්
මොවුන් සෙල්ලුම් යන්නා වූ ඉඩංගලේ ස්ථාන කණ්ඩු පිඩුප්පෝම් දැක බලා ගනිමු ඉනෙයිප්පෝම් යා කරමු. ඉතින් උඩ දෙබස් ටික ඔබ හොඳට සවන් දුන්නා නම් මේ ටික යා කරන්න ඉතාම ලේසි. ජනනි කොහාටද ගියේ, සිවා කොහාටද ගියේ, ගීතා කොහාටද ගියේ, සලීම් කොහාටද ගියේ, අසංග කොහාටද ගියේ කියලා මෙතන යා කරන්න පුළුවන්. වංගි බැංකුව, පාඩශාලේ පාසල, කෝවිල් කෝවිල, පිරදේශ සේලහම්, ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, නූලහම්, පුස්තකාලය. හරිම සරලයි, යා කරන්න පුළුවන්. ෂේට්පාඩු 6, ක්‍රියාකාරකම් 6. පඩත්තේ පාර්පෝම් පින්තූරේ බලමු. කුරීඩු සෙල්ලුම් වලියේ කණ්ඩු පිඩුප්පෝම් එළදුවෝම්. මෙතන කුරීඩු කියලා කියන්නේ ඊතලය, සෙල්ලුම් වලියේ යන පාර, කණ්ඩු පිඩුප්පෝම් දැක බලා ගමු, එළදුවෝම් ලියමු. ඉතින් මෙතන වචන ටික දීලා තියෙනවා. නේරාහ කෙලින්ම. ඒකට තවත් වචනයක් තියෙනවා, මුන්නාල් ඉදිරියට. ඉඩදුපක්කම් වම් පැත්ත, වලදුපක්කම් දකුණු පැත්ත. ඉරණ්ඩාවදු සන්දිල් දෙවැනි හන්දියෙන් ඉඩදුපක්කම් වම් පැත්ත. ඉතින් මේ සංඥා ටික හොඳට ඔයලා බැලුවොත් මේ ඉහත වචන ටික මේ හිස්ථානයේ ලියන්න පුළුවන්. බොහොම සරලයි, ලේසි. ෂේට්පාඩු 7, ක්‍රියාකාරකම් 7. ආසිරියර් උදවියුඩන් ගුරුවරයාගේ උදව්වෙන් උරෙයියාඩලේ චෙවිමඩුප්පෝ දෙබසට සවන් දෙමු. සරියාන ඉඩත්තුක්කු නිවරදි ස්ථානයට සෙල්ලුම් යන්නා වූ වලියේ පාර කණ්ඩු පිඩුප්පෝම් සොයා ගනිමු. අඩෙයාලම් ඉඩුවෝම් සලකුණු කරමු. හරි, සලකුණ මේ මෙතන තියෙනවා. වීඩු ගෙදර, මෙතන පිරදේශ සේලහම්, ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, මෙතන මරම් ගසක් තියෙනවා, මෙතන ක්‍රිස්තියානි පල්ලියේ, මෙතන කුරුසයක් තියෙනවා. අපි බලමු මොකද්ද මෙතන තියෙන කරන්න තියෙන්නේ කියලා. අන්නා අයියා පිරදේශ සේයලත්තුක්කු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට එප්පඩි කොහොමද පෝවදු යන්නේ. එතකොට මෙතන තියෙනවා වීට්ටිල්ලෙරුන්දු නිවසේ සිට ඉඩදුපක්කම් වම් පැත්තට තිරුම්බුංග හැරෙන්න, නේරේ පෝංග ඉස්සරහට යන්න, ඉරණ්ඩාවදු සන්දි දෙවැනි ඉරණ්ඩාවදු දෙවැනි සන්දි දෙවැනියට සන්දි හන්දියක් ඉරුක්කු තියෙනවා තිබෙනවා. වලදුපක්කම් දකුණු පැත්තට තිරුම්බුංගල් හැරෙන්න, මුන්නාල් පෝංග ඉදිරියට යන්න, ඉන්නුමරු තවත් එක් සන්දි හන්දියක් වරුම් එයි, නේරේ පෝංග ඉදිරියට යන්න, වලදුපක්කම් දකුණු පැත්තට පිරදේශ සේයලහම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට සේලහම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඉරුක්කු තියෙනවා. නන්රි අන්නා, ස්තුති අයියා. ඉතින් මේ මෙන්න මේ පින්තූරයට යන, මෙන්න මේ ස්ථානයට යන විදිහ තමයි මේ යටින් කියලා තියෙන්නේ. ඒ මේ නිවසේ සිට කොහොමද ගියේ කියලා මේ පාඩමේ මෙතන කියලා දෙනවා. අපි බලමු ඊළඟ සේට් පාඩු 8, ක්‍රියාකාරකම් 8. සෝඩියාහ දෙන්නෙකු ලෙස, එහෙම නැත්නම් දෙදෙනෙකු ලෙස ඉනෙඉන්දු එකතු වී ඔරුවර් කූරුම් කෙනෙක් කියන වලියේ පාර සෙයිදු කාටුවෝම් කරලා පෙන්වමු. ඉතින් මේක පන්ති කාමරේ ඉන්නවා නම් තවත් කවුරු හරි කියන එකක් තවත් කාට හරි දරුවෙකුට පුළුවන් කරලා පෙන්වන්න. ඉතින්
ගෙදර ඉන්නවා නම් කාත් එක්ක හරි පුරුදු වෙන්න මේක කරලා බලන්න. ෂේඩ් පාඩු 9 9 ක්‍රියාකාරකම් 9 බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. පඩංගලේ පාර්පෝම් පින්තූර බලමු. කලන්දු රෙයියාඩුවෝම් සාකච්ඡා කරමු. ඉඩයිවලි හැලෙයි හිස්තැන් නිරප්වෝම් පුරවමු. මෙතන පාසලක් තියෙන්නේ ශ්‍රී සරස්වති විද්‍යාලයම් ශ්‍රී සරස්වති විද්‍යාලය. මේ පාසල තියෙන විදිහ තමයි මේ සලකුණු කරලා තියෙන්නේ. කේට්පෝර් කූටම් ශ්‍රවණාගාරය. කේට්පෝර් කූඩම් ශ්‍රවණාගාරය. ඉතින් මෙතන තියෙනවා ඔබ බලන්න 9 පන්තිය, 10 පන්තිය, 11 මේ වගේ පරිගණක කාමරය මේ ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ ප්‍රශ්න වලට අපි කොහොමද ලියන්නේ කියලා බලමු. තමන්ගේ පෙළ පොත හොඳට බලන්න. මෙතන තියෙනවා වෛද්‍ය පාසලේ තියෙන ඒ දරුවෙක් අසනීප වුණාම අරන් යන කාමරය. ඉතින් පුස්තකාලය මේ විදිහට ගොඩක් තියෙනවා. මේ මෙතන සටහන් කරලා තියෙනවා යටිම කීල් තලම්. මේ යටම තියෙන්නේ ඔබට ඔබගේ පෙළපොත හොඳට බැලුවත් කුඩා අකුරෙන් තියෙනවා. යට මහල කියන එකයි අදහස තියෙන්නේ. ඊළඟ මූන්රාම් මාඩි පළවෙනි මහල. මෙතන තියෙනවා මූන්රා වදු මාඩි කියලා තියෙනවා. මූන්රාම් මාඩි කියලා තියෙනවා. එතකොට මුදලාම් මාඩි පළමු මහල. මෙතන රතු පාටෙන් ඉරණ්ඩාම් මාඩි දෙවන මහල. මූන්රාම් මාඩි තුන්වෙනි මහල. නාංගාම් මාඩි හතරවන මහල. අයින්දාම් මාඩි පස්වන මහල. ඉතින් මෙතන ඉගෙන ගන්න තියෙනවා යමක්. මෙන්න මේ වචන ටික වගේම මේ රතු පාට කරලා තියෙන වචනත් කළු පාට කරලා තියෙන වචනත් තමයි ඉගෙන ගන්න තියෙන්නේ. හැබැයි මෙතන ඒ නීතිය මං කියලා දෙන්නම්. මොකට අහන්න දරුවනේ, මෙන්න මෙතන මූන් රාම් මාඩි කියන එකේ අදහස තමයි තුන් වෙන මහල කියන එක. හොඳට මතක තියාගන්න, මූන් රාම් මාඩි තුන් වෙන මහල. මේ කළු අකුරෙන් තියෙන මූන් රාවදු මාඩි කියන්නේ තුන් වැනි. නැවත මං කියන්නම්, මූන් රාම් මාඩි කියන්නේ තුන් වැනි මහල. මූන් රාවදු මාඩි කියන්නේ තුන් වෙන මහල. වැනි වන කියන අදහස තමයි මේ දෙකේ වෙනස. ඒක හොඳට මතක තියාගන්න. හරි, කණිනි අරෙයි පරිගණක කාමරය උදාහරණය දීලා තියෙනවා. මූන්රාම් මාඩි තුන් වැනි මහල. මෙතන මූන්රා වදු මාඩි තුන් වන මහල. නූලහම් පුස්තකාලයේ තියෙන හැටි තියෙන තැන ඔබ මෙතන ලියන්නට ඕන. මෙතනත් ලියන්නට ඕන. තරම් පත්තු 10 ශ්‍රේණිය තියෙන තැන මෙතන. මලසල කූඩම් ආන්. පොදු වැසිකිළිය, වැසිකිළිය ආන් පිරිමි, පිරිමි වැසිකිළිය තියෙන තැන මෙතන ලියන්නට ඕන. මුදලුදවි අරේ කියන්නේ මෙතන ප්‍රථමාධාර කාමරය. ඒක කීවෙනි තට්ටුවේද මහලේද තියෙන්නේ කියලා මෙතන ලියන්නට ඕන. කේට්පෝර් කූඩම් ශ්‍රවණාගාරයේ තියෙන්නේ කොහෙද කියලා මේ දෙකේ ලියන්න පුළුවන්. ඉතාම සරලයි, ලේසි, ඕනෑම දරුවෙකුට ලියන්න පුළුවන්. 10 ක්‍රියාකාරකම ෂේඩ් පාඩු පත්තු. උදාහරණත්තේ උදාහරණය. අවදානි පෝම් අවදානිය යොමු කරමු. ඉඩේ වැලිහලේ හිස්තැන් නිරප්වෝම් පුරවමු. 1 මුදලාම් පළමු වැනි මුදලා වදු පළමු වන. 2 ඉරණ්ඩාම් දෙවැනි ඉරණ්ඩාවදු දෙවන. 3 මේ විදිහට මේ හැදෙන විදිහ මෙතන ලියන්නට ඕන. 3 4 5 6 6 7
එට්ටු අට ඔන්බදු නමය පත්තු දහය එතකොට අවසාන එක විතරක් මං කියන්නම් පත්තාම් පත්තවදු ඒ විදිහට ලියවෙන්නට ඕන ඊළඟ මෙතන තියෙනවා යටින් කියලා මූවර් කොණ්ඩ තුන් දෙනෙක් සමන්විත කුලුක්කලාහ කණ්ඩායමක් ලෙස තුන් දෙනෙකුගෙන් යොත් කණ්ඩායමක් ලෙස පිරිවෝම් බෙදෙමු ඔණ්ඩු පත්තු වරේ එකේ එක දහය වරේ දක්වා ඉලක්කංගලේ අංක මේලේ ඉහත උල්ලවාරු දිස්සෙන පරිදි පයිච්චි පෙරුවෝම් පරිදි දිස්සෙන පරිදි පුහුණු වේමු පයිච්චි පෙරුවෝම් කියන්නේ පුහුණු වේමු ඉතින් මේ එකේ සිට 10 දක්වා කියන හැටි බෙදිලා මේ විදිහට කියලා සහ මේ ලියලා පුරුදු වෙන්න කියලා කියනවා හරි ඊළඟ පදි ඔන්රු සෙට් පාඩු ක්‍රියාකාරකම් 11 සෝඩිහලාහ කන දෙදෙනෙක් ලෙස ඉනේවෝම් එකතු වෙමු පාඩසාලේ වරේ පඩත්තේ පාසලේ වරේ පඩත්තේ කියලා නම් සිටියමක් පාර්පෝම් බලමු විනාක්කලේ ප්‍රශ්න කේට් පෝම් අසමු විඩයලි පෝම් පිළිතුරු දෙමු මෙතන මේ විදිහට කියලා තියෙනවා නූලහ මෙන්ගේ ඉරුක්කිරදු පුස්තකාලය කොහෙද තියෙන්නේ යටින් තියෙනවා නූලහම් කීල්තරත්තිල් පුස්තකාලය යටමහලේ ඉරුක්කිරදු තිබෙයි ඊළඟ අධිපර් කාර්යාලයම් විදුහල්පති කාර්යාලය එංගේ උල්ලදු කොහෙද තියෙන්නේ එතකොට යුවාරු මෙලෙස හොඳට මතක තියාගන්න මෙලෙස අයින්දු විනාක්කලේ පහක් ප්‍රශ්න විනවෝම් නගමු මේ විදිහට ප්‍රශ්න පහක් නගන්න ඕන විඩයි අලිප්පෝම් පිළිතුරු දෙමු ඉතින් අර මෙන්න මේ ආදර්ශය ලබාගෙන මේ විදිහට වාක්‍ය ප්‍රශ්න වාක්‍ය පහක් සකස් කරන්න සෙට් පාඩු ක්‍රියාකාරකම් 12 පණිරෙන්ඩු කියලා කියන්නත් පුළුවන් මේකට කියනවා මෙන්න මේ විදිහට උංගල් පාඩශාලයේ ඉල් ඔයාගේ පාසලේ උල්ල ඇති වෙව්වේරු වෙව්වේරු කියන්නේ විවිධ ඉඩංගලක ස්ථානවලට සෙල්ලම් යන්නා වූ වලියේ වලිහලේ පාරවල් නන්බර්හලුඩන් යාළුවොත් එක්ක විනවුංග විමසන්න ඉතින් තමන්ගේ පන්තියේ යාළුවොත් එක්ක ඒ ස්ථානවලට යන හැටි පාර විමසන්න කියලා පුරුදු වෙන්න කියලා කියනවා සෙට් පාඩු 13 ක්‍රියාකාරකම් 13 පඩංගලේ පාර්පෝම් පින්තූර බලමු අවදානිප්පෝම් අවදානේ යොමු කරමු විලංගි වාසිප්පෝම් අවබෝධ කරගෙන වාසිප්පෝම් කියවමු හරි අපි අවබෝධයෙන් කියමු කියලා කියන්නත් පුළුවන් බලන්න මෙතන මේ පඩිපලේ ඉහළට යනවා මේලේ ඒරුංග ඉහළට නගින්න මෙතන තියෙනවා කීලේ ඉරංගුංග පහළට බහින්න මෙතන තියෙනවා වෙලියේ වාරුංග එළියට වාරුංග එළියට එන්න උල්ලේ පොංග ඇතුළට යන්න ඉතින් ඊළඟ පදිනාංගු සෙට් පාඩු ක්‍රියාකාරකම් 14 පින්වරුන් පහත එන ෂොට්කලේ වචන ඉනේප්පෝම් යා කරමු මේලේ එරුංග කීලේ ඉරංගුංග උල්ලේ පොංගල් වෙලියේ වාරුංග කියන ඒවට යා කරන්න පුළුවන් ඒක සරලව ඔබට කරන්න පුළුවන් ඊළඟ සෙට් පාඩු 19 ක්‍රියාකාරකම් 15 කීලේ තරප්පට්ටුල්ල පහත දී ඇති ෂොට්කලේ වචන අවදානිප්පෝම් අවදානේ යොමු කරමු අවට්‍රේ ඒවා මාදිරියත්තේ ආදර්ශ කට්ටලෙහිලාහ ගෞරවාන්විත විධානයට හරවලා මාත්‍රි කියන්නේ හරවලා මරියාදෙත්තේ කියන්නේ ගෞරවාන්විත කට්ටලෙහිලාහ විධාන බවට විධාන මාත්‍රි හරවා එළදුවම් ලියන්න මේ ගෞරවාන්විත විධාන බවට හරවලා ලියන්න. ඒක උදාහරණයක් දීලා තියෙනවා ඔබට පැහැදිලි වෙයි. එඩු කියන්නේ ගන්න කියන එක. එඩුංගල් කියලා ගන්න ගෞරවයෙන් කියනවා නම් එඩුංගල් කියලා කියන්නේ. එඩු කියලා කියනවා ගනින් කියන අදහස තියෙනවා. නමුත් මේක ගෞරවාන්විත විදිහට කියනකොට
එඩුංග කියලා තියෙනවා. පෝ යන්න ඒක ගෞරවාන්විත විදිහට ලියන්න ඕන. පෝ යන්න එළුදු ලියන්න විලෙයාඩු සෙල්ලම් කරන්න මේ ආදර්ශය ලබා ගන්න ඕන. මේ ආදර්ශය ලබාගෙන තමයි මේ වචන තිස්තම් පුරවන්නේ. වයි තබන්න ඒක හදලා තියෙනවා වයියුංග තබන්න කියලා. වාසි කියවන්න පඩි ඉගෙන ගන්න කුඩි බොන්න කදෙයි කතා කරන්න. තුන නඩ නඩඋංග නඩ කියන්නේ ඇවිදින්න. තිර කියලා කියන්නේ විවෘත කරන්න. මර කියලා කියන්නේ අමතක කරන්න. ඒ වගේම තා තා කියන එක හැදිලා තියෙන්නේ තාරුංග කියලා. ඒ වගේ මේකත් හදන්න ඕන. තා කියන්නේ දෙන්න තාරුංග දෙන්න. වා එන්න කියන එක තමයි ගෞරවාන්විත විදිහට මෙතන හදන්න ඕන. පහ කේල් අහන්න කේලුංග කියලා තමයි ගෞරවාන්විතව ලියන්නේ. උනර් අවබෝධ කරගන්න. හය නිල් නිල් කියන්නේ ඉන්න නිල්ලුංග ඉන්න. සොල් කියන්න හරිම ලේසි. ඒ පද බලලා ලියන්න පුළුවන්. ෂේට් පාරු පදිනාරු ක්‍රියාකාරකම් 16 උදාහරණත්තේ උදාහරණ අවදානිප්පෝම් අවදානී යොමු කරමු. එලුත්තු මොලියෙයි ලිඛිත භාෂාවෙන් භාෂාව පේච්චු මොලෙක්කු කතන භාෂාවට මාත්‍රි හරවා එළදුවම් ලියමු. ඉතින් මේ මෙතන තියෙන්නේ දරුවෝ දන්නවා ඇති වෙලියේ වාරුංග එළියට එන්න. ඒක කතන භාෂාවට හැදෙනකොට වෙලියේ වාංග කියලා තමයි කියන්නේ. උල්ලේ පොංග ඇතුළට යන්න. ඒ විදිහට මේ කතන බසට හරවලා ලියන්නට ඕන. මේලේ ඒරුංග ඉහරට නගින්න. තමිල් පඩියුංග දෙමළ ඉගෙන ගන්න. කදෙයි එළදුංග කතාව ලියන්න. සෝරු සාප්පිඩුංග කෑම කන්න. ජන්නලෙයි තිරවුංග ජනේලය අරින්න. පුත්තහම් මෙඩුංග පොත ගන්න. පත්තිරිහෙයි වාසියුංග පත්තරේ කියවන්න. තමිල් පේසුංගල් දෙමළ කතා කරන්න. ඉතින් ඒවා මෙතන මේ පැත්තෙන් කතන බසට ලියන්නට ඕන. ෂේට් පාදි 14 17 ක්‍රියාකාරකම් 17 කීලේ පහත එන තරප්පට්ටුල්ල දී ඇති ෂොට්කලේ වචන අවදානිප්පෝම් අවදානේ යොමු කරමු. අවට්‍රේ ඒවා මරියාදේ කට්ටලයාහ. එතනත් අර මුලින් මං කියලා දුන්නා වගේ ගෞරවාන්විත විධාන ලෙස හරවලා එළදුවම් ලියමු. ඉතින් ඒකත් වයි මම මේ පැත්තේ ටික විතරක් කියනවා ඔබට මේ පළවෙනි වීඩියෝෙම මේක කියලා දෙන්නට ඕන නිසා. එඩු කියන්නේ ගන්නවා. එතකොට එඩුංග එඩුංග කියලා හැදිලා එඩුංග කියලා තියෙනවා එඩුංග කියලා කියන්න පුළුවන්. ඒ දෙකම හැදෙන විදිහට මෙතන ලියන්නට ඕන. ගන්න කියන එක වයි තබන්න තා දෙන්න වා එන්න පෝ යන්න කුඩි බොන්න සාප්පිඩු කන්න එළුදු ලියන්න වාසි කියවන්න පඩි ඉගෙන ගන්න පේසු කතා කරන්න විලෙයාඩු සෙල්ලම් කරන්න නඩ ඇවිදින්න. ඉතින් ඒ ටික හදන හැටිත් ඔබට හදන්න පුළුවන්. මේ වචන ටික කියලා මම මේ පාඩම ඉවර කරනවා. අපි බලමු මේ පෙරියර යන්න. ඒ වචන ටික තපාත් කාර්යාලයම් තැපල් කාර්යාලය නාට් සන්දි හතරමං හන්දිය පට්කල් දත් ඊළඟ සින්නරානා පොඩි රයන්න පෝරදු යයි සමෙයලරෙයි මුළුතැන්ගේ ඒරුංගල් නගින්න ඉරංගුංගල් බහින්න නන්රි ස්තෝතේ මොන්රු තුන මොන්රාම් තුන් වැනි. ඔබට මේ පාඩම එක වීඩියෝකින් මම මේක කියලා දුන්නේ ඉතාම ඉක්මනින්ම ඉතාම සරල විදිහට ඉගෙන ගන්නට ඕන ඉක්මනින්ම ඉගෙන ගන්නට ඕන නිසා මේක බලලා කවුරුත් හොඳයි නම් subscribe කරගන්න මොනවා හරි දැනගන්න ඕන නම් comment කරලා මගෙන් දැනගන්න. හැම දිනාටම සුබ දවසක්. වණක්කම් මුන්මණි තුනේ.